Your boys ඉතින් බෙස්ට් ස්ටයිල් එක අදටත් ඉතින් සුපිරි වීඩියෝ එකක් අරගෙන ඉතින් කට්ටිය මොකද වෙන්නේ යා? ඉතින් අලුතෙන් එකතු වුණේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න දේවල් කියන්න ඕනේ නෑ නේ. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරපල්ලා. නිකන් තියෙන එක නෑ, උඹලා අතින් පයින් යන්නේ නෑනේ. අනිවාර්යෙන් නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් කරන එක ප්‍රෙස් කරපන්. ඒක ප්‍රෙස් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා වීඩියෝ ලයික් එකක් දාන්න. ඉතින් වැඩි කතාවක් නෑ. ඉතින් දන්නවනේ තම්බ්නේල් එක දකින්න ඉතින් මොකද්ද මේ අද වීඩියෝ එක කියලා. ඉතින් අද මං ගෙනාවේ මේ සාමාන්‍ය මං දැන් YouTube එකේ දාන වීඩියෝස්, Free Fire videos දානවා. ගොඩක්ම මේකේ වැටෙයි. ආයෙ වෙන වෙන ගේම්ස් උත් මං ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම අද ගෙනාවේ මං සෙල්ලම් කරන ඇකවුන්ට් එකේ පොඩි රිවිව් එකක් තමයි අද පෙන්නන්නේ. ඉතින් මේක තමයි සෙල්ලම් කරන ඇකවුන්ට් එක. මේ තියෙන්නේ මේ තමයි සෙල්ලම් කරන්නේ. ලෙවල් 63. නම නම් ගණන් ගන්න එපා හරිද? ඒක ගණන් ගන්න එපා හරිද? හරි මචං, ඉතින් මේක තමයි මගේ ඇකවුන්ට් එක. සෙල්ලම් කරන්න කැමති වෙනවා නම් මේ වෙන ID එක තියෙනවා 40 37 06 15 02. එයාට රික්වෙස්ට් එකක් දාන්න. ඉතින් මචං ඇකවුන්ට් එක රිවිව් කරන්න ගත්තම හරිද? ඇකවුන්ට් එක රිවිව් කරන්න ගත්තම මුලින්ම යන්න මොකද්ද උඹලට දැන් අපි හිතමු උඹලට ඇකවුන්ට් එකක් හමු වෙනවා, ආ මල්ලි මේක තියාගන්න උඹ සෙල්ලම් කරපන් අනම් මනම් කියලා ඇකවුන්ට් එකක් දෙනවා. උඹලා ගත්ත ගාම කොහෙටද යන්නේ? එන්න කොහෙටද ආයේ? කික් පැත්තටනේ. උඹලා වගේ හැටි කරේ ආයේ කෙලින්ම කිට් පැත්තට තමයි. වෙන මොනා යන්නද නේද? කිට් පැත්තට තමයි යන්නේ. ඉතින් මේවා තමයි ඉතින් මගේ තියෙන කිට් වැඩි මේ. උඹලා හිතනවා මේ සුල්තාන් ඇකවුන්ට් නේ නෝමල් බොට් ඇකවුන්ට් එක උඹලට මේ පෙන්නන්න කියලා මං සෙල්ලම් කරන ඇකවුන්ට් එක. මේ ටික තමයි තියෙන්නේ. මං එක එක පෙන්නන්න ෂේප් එකේ. හොඳ හොඳ ඒවා නෑ මේ නිකන් නෝමල් නම ඔය ලක් රොයල් එකෙන් ගත්තේ අය ඔය බූයා පාස් නම් මනම් ඇති. ඒ වල ඒ වල තියෙන ගොඩක්. අඩේ කොණ්ඩේ අමුතු ගතියක් තියෙන ඈ. ඔය වල තියෙන්නේ ඒ වල බංකෝ බං මුට්ටියක් වගේ නේ බා. ඔව්ව තමයි තියෙන්නේ ඈ. ආ ඉවෝ ගන්න නෑ, ඉවෝ ගන්න නෑ. මේක පස්සේ බලමු. මේවා තමයි තියෙන්නේ. ඒක ඩවුන්ලෝඩ් කරලා නෑ, ගණන් ගන්න එපා. උගේ මූණේ හැටි බලපන්කෝ. කුස්සා ඉන්නවා. මේ හෙල්මට් එකක් තියෙනවා. ආ මේව තමයි නිකන් හම්බ වෙන ඒවා තමයි තියෙන්නේ. කොහොම අර කොණ්ඩේ ගියාද? ආ ඒ ගිහිල්ලා නේ. ඒක බා. මේකනේ. හරි. ඒකේ මාස් ඒවා තියෙනවා. මේවා දාන්න බෑ. ඒවා ගෑනුන්ගේ ඒවා. මේක වාසිය ඈ. එතනින් ගින්දර යනවා. කිට් පැත්ත එක මචං මෙතන තියෙනවා කිට් 1790ක් තියෙනවා කිට්. ඔයාලා වෙන නැති ඉතින් 1790ක් කිට් තියෙනවා. තව එක එක දාන්න මෙතන මචං 1790 එකපාර දාන්න නෑ මං 10ක් 15ක් විතර දාලා පෙන්නන්නම්. 1790 දාන්න ගියොත් එහෙම ආ මේ වීඩියෝ එක ආයේ ලයිව් එක වගේ වෙනවා බ. ලයිව් දාන්න නෑ. තව විනාඩි 30 40 පණි එහෙම වුණොත් මං මේකේ නෝමල් පෙන්නන්නම්. මේ මොකද්ද බං ඒ හිට් එක? මේ වගේ පොඩි පොඩි කිට්ස් තියෙනවා. අනිත් ඒවා පෙන්නන්න බෑ. එතන මේ තව 1000 ගාණක් තියෙනවා. ඒවා පෙන්නන්න අමාරුයි. මේ එතන තියෙන. නැත්තම් මේ වීඩියෝ එකක් දික් යනවා. ඒක නිසා එච්චරම පෙන්නන්න යන්නේ නෑ. දැන් දාලා තියෙන්නේ මේකනේ. දාලා තියමු. කාලසන් දෙන මචං කාලසන් ඔය 1000 ගාණක් තියෙනවා නේ. ඔය 1000 ගාණක් තියෙනවා. මං දැන් 10 15 පෙන්නන්න මේ. ඔය වගේ නෝමල් කිට්ස් මේ කලිසම් තියෙනවා. එතනින් අඩි පෙන්නන්න අමාරුයි මචං මේ කලිසම්. උතුරු ටික ගොඩ ප්‍රමාණවත් වෙලාව යනවා මචං. මේ කී මේවා වෙන්නන්නේ කිව්වොත් එහෙම ආයෙ සෙරප්පු තියෙනවා. ඔය DSI එකෙන් ගන්න සෙරප්පු වගේ තමයි මේ තියෙන්නේ. ඒ මචං කැල්ල මේ පේන්නේ. දැන් දැම්ම පේන්නේ කැල්ල. මේ DSI එක අලුතෙන් ආපු සෙරප්පු වගේක්. වේව්ස් වේව්ස් තමයි කිව්වේ, වේව්ස් කියලා තමයි දුන්නේ. මේ ඉතින් මං තව තිබ්බ බං DS අයින් ගත්තා මේ තියෙන්නේ. මේ ඒකට කුපිරිය. මේ දැන් බාර බාර DSi එක මට හම්බෙච්ච ඔෆර් බං. ඒ කියන්නේ මට දෙනවා සාමාන්‍යයෙන් තෑගි දෙනවා මේ වගේ ගිෆ්ට්. ගිෆ්ට් දෙනවා සාමාන්‍යයෙන් මට. මේ ඇඳුම් එහෙම මචං මං මේවා නම් එහෙම ගොඩක් ඒවා තිලකවර්ධනගෙන් ගත්තේ. මේවා තිලකවර්ධනගෙන් ගත්තේ. මේවා නම් නෑ. මේවා තිලකවර්ධනගෙන් ගත්තේ ඒවා. මේකේ එක එක ඒවා දරාසෙන් ඕඩර් කරපුවත් ඇති. ඉමෝට් පැත්තට යමු අපි. ඊට පස්සේ ඉමෝට් පැත්තට ගියාම ඉමෝට් තියෙන මචං 280ක්. ඉමෝට් 280ක් තියෙන අපි දාමු එක එක. ආ පේනවා ඇති. මේක තියෙනවා. ආ මේ හිම බෝට්ටු පදින එක තියෙනවා. ආ මේ නට නට මේ වැරලෙන එක තියෙනවා. මේ දෙපැත්තට පැද්දෙන එක තියෙනවා. ආයේ ඔය TikTok කරන TikTok scene එකක් තියෙනවා. ආ පුක පෙන්නන එක තියෙනවා. ආයේ කැරගෙන එක තියෙනවා. ආයේ මේ මං ග්‍රෑන්ඩ් මාස්ටර් ගහපු එක තියෙනවා. මේ ග්‍රෑන්ඩ් මාස්ටර් ගහපු එක. මේ ආයේ ඔක තියෙනවා. මේක තියෙනවා, මේක තියෙනවා. ආ මේක තියෙනවා. මේක තියෙනවා. බෙල්ල කපන එක තියෙනවා. තියෙනවා, මේවා තියෙනවා. තව දැන් එන ගොඩක් තියෙනවා. ආයේ මගේ ඇනිමේෂන් එකක් තියෙනවා. ඉතින් ඇනිමේෂන් එක. හූ හූ. මගේ අම්මා බලපන් ආ. ඒවා නෑ. මං ඒවා එපා කිව්වා මට දෙන්න හැදුවා මචං මට මේ එපා කිව්වා. බොරුවට මේවා එහෙම එපා වැඩක් නෑ ඒවා. තියෙන දේ ඉතින් ලස්සන දැන්ට වැඩ තියෙන එක බලපන් ඔය ලෝ රහ වෙන නෑ බං. මේ වැඩක් නෑ. කලෙක්ෂන් පැත්තට යන් කලෙක්ෂන් ගියාම බෑග් තියෙනවා මචං 410. මේ වගේ බෑග්ස් ගොඩක් තියෙනවා මචං. සල්ලි මම ඔය සල්ලි වෙනනේ. සල්ලි නම් ඉතින් සල්ලි තියෙනවා මචං මං ගන්න නෑ බං. ඔය ස්කින් එක වැඩි වැඩක් නෑ. තව තියෙන ඒවා මං බලන්න යන්නේ නෑ. වීඩියෝ දික් කරනවා. මෙතන තියෙන මචං මං එව්වා. ලූට් බොක්ස් මේ තියෙන්නේ. එක එක වෙන්න නෝමල් එක ආයේ. බහින ඒවා තියෙන, ඒ කියන්නේ පැරෂූට් තියෙනවා අපි ගාව 470. මේක දැන් නම් පාවිච්චි කරන පැරෂූට් එක. ඔය නෝමල් පැරෂූට් තමයි තියෙන්නේ ආයේ. ආයේ මං බහින එක. දැන් මගේ මේක තමයි මචං මේ පේනනේ සල්ලි වලින් හදලා තින්නේ. පේනවනේ ආයේ ඩොලර් විසි කර කර බහින්නේ ආයේ. අපි ඔය මැප් එක නම් බහිද්දිම ඩොලර් විසි කර කර බහින්නේ දැන්. එතකොට එනිමි මචං මේ උඹලත් කියන්නේ මේ ගේම් එක වීඩියෝ එක බලන්න ඉතින් ආයේ ගේම් ගහන කෙනෙක් බලන්නේ නෑ නැති එකෙක් ඔය අමාරුවට බලන්නේ නෑනේ මේවා. මේ උඹලා ගාත් මේ ඒක තියෙනවනේ, කියන්නේ මේ බහින්න තියෙන්නේ. එන්න එක තියෙනවා නම් හරිද? මෙන්න මේ සල්ලි විසි කියන එක දාන්න හරිද? එතකොට මචං එනිමි ඉන්නේ, එනිමි එනවා සල්ලි පස්සේ. සල්ලි පස්සේ ආවට පස්සේ උඹට පුළුවන් ෂේප් එකේ ගිහිල්ලා ඒ සල්ලි පස්සෙන් ආවට පස්සේ උන්ගේ පස්සෙන් ගිහිල්ලා කිල් දාන්න. නැත්තම් පුළුවන් උන්ගෙන් බේරිලා ඉන්න. හරිද? ඒකේ ට්‍රික්ස් හරිද? ඒවා යූස් කරපන්. උඹලා ගාව මේ වගේ තියෙනවා නම් යූස් කරපන්. නැති අය ඉන්නවා නම් කියපන් මේ අරන් දෙන්න නෑ, අරන් දෙන්න නම් බෑ. මේ තියෙනවා නම් හරිද? ඒතර සල්ලි පේතකොට එනිමි එනවා සල්ලි පස්සේ. ඒතර උඹට පුළුවන් ෂේප් එකේ කිල් ටිකක් දාගෙන බුයියක් ගන්න. ආ සින්දු තියෙනවා 1800ක් තියෙනවා සින්දු. වෙහිකල් නම් මෙතන තියෙන්නේ. මගේ මංගල රථේ තියෙනවා. මේ වා සිනීවා. නේ නේ මේක. ඔව් හොඳයි නේ. බයික් තියෙන 1500. මට පුළුවන්. මේ බයික් නම් මචං ඊසි බං. බයික් නම් මට සාමාන්‍ය මාස දෙකක් වගේ හම්බ වෙනවා බං. නෑ වැඩි ගණන් ඒවා නම් මං ගන්නෙ නෑ මේවා මට දෙනවා මං ගන්නෙ නෑ. මට ඒවා නම් ගිනි කසය වාහනය. ගිනි කසය. ඒක වාසි, ඒක වාසි. මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. මේක සුපිරි මේක. චිප් තියෙනවා, චිප් නම් මං පාවිච්චි කරන්නෙත් නෑ මචං වැඩිය. මේ මෙච්චර හොඳ ඒවා තියෙනවා නේ ඒවා. දාන් තියෙනවා හුචක්කු දෙකක් දාලා තින්නේ. ආ අජු ට්‍රීවිල් තියෙන මචං හතරක් මං ගාව. මේ ගින්දර ට්‍රීවිල් එහෙම තියෙනවා ඒවා මං දාන්නෙත් නෑ වැඩිය.. ප්‍රොෆයිල් එකේ එහෙම තමයි තියෙන්නේ. කාඩ් මේ තියෙනවනේ බං. මේ මම ඒක දැක්කේ නෑ ඔය. මම එපා කියත් දීලා එනවා. නෝ නෝමල්. හරි මචං. ඊළඟට ඇකවුන්ට් එකක් ගත් කලා හරිද? ඊළඟට ප්‍රධානම ස්ථානය තමයි මචං වෙපන් කියන්නේ හරිද? මොනවද බං? ඉවෝ ගන්න නෑ, ඉවෝ ගන්න එපා කිව්වා මං ගන්නෙ නෑ ඕවා. කාඩ් ඉවෝ ගන්න වදින්නෙත් නෑ. මං මචං මුල ඉඳන් යමු. මේ M4A1 එකට මේවා තමයි තියෙන්නේ. ඔය හොඳ ස්කින් නෑ. මේකට මේවා ඒක එකට ඒක එකටත් නෑ. මේවත් නෝමල් ඒවා තියෙන්නේ. හොඳ හොඳ ස්කින් නෑ. ආයේ මේ ස්කාර් එල් එකට මේකට මේක තියෙනවා. හොඳ ඒවා නෑ, මේක තමයි තියෙන්නේ. ග්‍රෝසර් එකට මේක තියෙනවා. ෆාමස් එකට නෑ, XM8 එකට මේක තියෙනවා. මේකටත් නෑ, මේ තියෙන්නේ. මේකට තියෙනවා. මේකටත් නෑ, එකක් තියෙනවා. මේකට නෑ. මේකට තියෙනවා. ඒකටත් නෑ. ඉතින් යමු මේකට. මේකේ මේවල නෑනේ. මේ බුට් එකට එකක් තියෙනවා. මේකේ මැෂින් ගන් වල නෑනේ. මේකේ UMP එකට තියෙනවා මේක. ඒක වාසි නේ කොහොමද? U මේ MP5 එකට තියෙනවා මේක. මේවල නෑ, මේවල නෑ. මේවට තියෙනවා P90 එකට තියෙනවා මේක. මේවල නෑ, මේවල නෑනේ. අඩෝ මේක තියාගෙන මං මොන පයියක්ද මේ? ඒක ගතිය ඔයි. හරි ඒක තියෙනවා. දීපන් මට පශ්චාත් භාගෙ. මී ඇයි බං මේක යන්නේ? මේකනේ දීලා තිබ්බේ. ඊට පස්සේ මං ෂොට් ගන් වලට ගියා තියෙනවා හය ෂොට් එක නැත. ෂුවර් නෑ තියෙනවත් දන්නෙත් නෑ බං. දෙක නැහැ. මේකටත් නැහැ. ෂොට් එක එකක් තියෙනවා. මේකත් ටිකයි මේකට මේ මැක්ස් 7 එකක් තියෙනවා. මේකටත් නෑ. මේකට නෑ. ස්නයිපර් එකක් තියෙනවා. මොකද්ද AWM එකට තියෙනවා. ආයේ K90 K98 ටන්නු තරක් තියෙනවා. ආ ඒකට නෑ. M82B එකට නෑ. M24 එකට තියෙනවා. ආයේ මේකට නෑ, මේකට නෑ. පිස්ටල් පැත්තට ගියොත් නෑ, නෑ, නෑ. නෑ, නෑ. මුකුත් නෑ. මේකේ බෑන් එකට තියෙනවා ස්කින් 14ක් තියෙනවා. ආයේ මේක තියෙනවට තියෙන මේ ටික. ආයේ ඔච්චරයි නේ. ඊට පස්සේ බැට් එකට මේක තියෙනවා. කටාන එකක් තියෙනවා මේක එක. මේ මොකද මේක ආයේ ෆිස්ට් නැත. ඉතින් මචං ඔය ටික තමයි තියෙන්නේ. මේ ඉතින් මගේ ඇකවුන්ට් එක 63. හෙඩ්ෂොට් රේට් එක 31යි. ඉතින් යා ගණන් ගන්න එපා. මං සාමාන්‍යයෙන් ගහන්නේ CS නම් මම BR විතරයි ගහන්නේ. ඔච්චර තමයි මේ පෙන්වන්න තියෙන්නේ. මේ ටොප් අප් කරන්න නෑ. ඉස්සර නම් ඉස්සර ඒත් නෑ බං හරියට නෝමල් තමයි. රික් එකක් දාන්න ඉතින් සෙල්ලම් කරමු. හරි මං ඉතින් මම වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් ඉතින් මෙච්චර වෙලා බලන් ඉඳලා හැමෝටම බලන් හිටපු හැමෝටම ආය ආදරෙයි. නෑ ඉතින් මචං අලුත් වීඩියෝ එක හම්බ වෙනකන් මම ගිහින් එන්නම් ඈ. එහෙනම් කොල්ලෝ අපි අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. මේ සබ්ස්ක්‍රයිබ් කරපන් අනිවාර්යෙන් ඈ. මේ වීඩියෝ එක බලනවා නම් ඔබලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන පලයන්. හරි. කමෙන්ට් එකක් දාගෙන පලයන්. ආයෙ තව එකක් දෙයක් තියෙනවා මේ මං දැන් ඉස්සරහ දාන වීඩියෝස් වල මේ ID review කරන්න. ඒ කියන්නේ උඹලා මේ වීඩියෝ එකට මං මේ දැන් දාන වීඩියෝ එකට හරිද? මේ දැන් දාලා තියෙන මේ වීඩියෝ එකට අනිවාර්යෙන් මේ ඔයාලගේ ID එකේ ID එක දාගෙන යන්න, කමෙන්ට් එක කරලා යන ID එක කමෙන්ට් එක දාන්න. මම අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එකේ දාපු IDs review කරන්නම්. ඉතින් මචං මං ගිහින් එන්නම් එහෙනම් බයි බයි සෙට් එකටම BSN අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.